හෙලෝ අයියේ, මේ බෝඩ් එක නම්බර් එකක් දාලා තිබ්බා. අයියා. අයියා නේද උපාලි? මං පෙරේරා හිට කෝල් කරේ. මම ඔබට ඊයේ එන්න කිව්වේ. මෙහෙමයි මචං. මේ කොළඹ කෝඩිමක්කට තරගේ මාර තරගයක් තියෙන්නේ. මාරම තරගයක් තියෙන්නේ. අද වෙන කොල්ලෙක් කීයාව ඔබ දුන්නා. කරන් දෙයක් නෑ වයි. වෙලාව දුන්නේ වෙලාවට එන්න දැනගන්න. මොකද අයියේ මං තලමලේ ඉඳන් ආවේ, මට ඊයේ බස් එක තිබ්බේ නෑ අයියේ ඉන්න. මං දැන් ස්ටෑන්ඩ් එකේ ඉඳලා අද ආයේ කැම්පස් කොල්ලෙක් අයියේ. එන්න මට බිම හරි ඉන්න දෙන්න අයියේ. මේ එළි ඉඳන් කතා කරන්න බෑනේ. වරෙන් අස්සට. ඔබ කාලේ නැති වෙන්න බං. දැන් එකක් ගහනවා මං කතා කරනවා. කොල්ලෝ ටිකක් ඉන්නේ. ඊට පැනස්සක් ගහනවා. මට මොකද ඉන්න නියම වෙලාවකට ඕනේ නෑ. මේ කොල්ලෝ නේ බං. උඹලා ගේමක් ගහගන්න. අයියා නේද හොඳ මනුස්සයෙක් අයියේ. ගොඩක් පින් මේ කරපු දෙයට.